සුබදස්කාලවනේ අදත් මේ විදිහට ඉන්නේ ශාන්රෝ YouTube channel එකෙන් අරගෙන අලුත් වීඩියෝ එකක් එක්ක අද මම මේ වීඩියෝ එකෙන් ඔයගලත් එක්ක කතා කරන්න හැදුවේ අපේ වෙබ්සයිට් එකකින් කොහොමද අපේ YouTube thumbnail Facebook post Instagram post ඒ වගේ ගොඩක් දේවල් අපේ ක්‍රියේටින් විදිහට අපේ වෙබ්සයිට් එකකින් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා දාලා subscribe කරගෙන බලය බෙල් notification එක click කරලා තියාගන්න. ඊට පස්සේ මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයගොල්ලෝ ළඟට ගෙන්න ගන්න තියාව තියෙනවා. එහෙනම් යාළුවනේ දැන් අපි මුලින් වීඩියෝ එකට යමු. එහෙනම් යාළුවනේ අපි මේ Google web browser එක මෙන්න මේ විදිහට open කරගන්න ඕනේ. Google web browser එක open කරලා පස්සේ ඔයාලා මෙන්න මෙතන canva කියලා search කරන්න ඕනේ. canva website එක canva කියලා කරාම ඔයාලට මෙන්න මේ වගේ canva website එකට log වෙන්න පුළුවන්. මම ඔයගලට මේ description board එකේ මේකේ link එක දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් canva website එකට මෙන්න මේ විදිහට log වෙන්න. ඊට පස්සේ මම මෙන්න මේ වගේ canva website එකට මෙන්න මේ විදිහට log වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන register වෙන්න තියෙනවා. ඔයගොල්ලෝ මෙතන register වෙන්න ඕන. මෙතනට sign in කියන උඩ click කරලා ඔයාලා මම මේක register වෙච්ච ඉඳන් තමයි මගේ මේ විදිහට පෙන්නන්නේ. register වෙලා නැති ඉන්න මෙතන sign in තියෙනවා. sign in ඉඳලා ඔයගොල්ලෝ email එකයි password එක දීලා මෙතන sign in වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකට මේ වගේ විදිහට log වෙනවා. ඊට පස්සේ මෙතන start listening කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ මේ වුණාට පස්සේ අපේ canva website එකට මෙන්න මේ විදිහට canva home screen එකට මෙන්න මේ විදිහට log වෙනවා. ඊට පස්සේ canva home screen අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක පළාට ගියාම අපි හදපු main characters තියෙනවා. ඊට පස්සේ අපි මෙතන your අපිට try කරන්න පුළුවන්. අපිට edit කරන්න පුළුවන් try කරලා මේක අපිට document ගොඩක් දීලා තිනවා. ඊට පස්සේ අපිට මේ මුලින්ම YouTube thumbnail කියලා තියෙනවා. YouTube banner, video, cards, Facebook posts, Facebook cover photos, presentation, logos, Instagram post කියලා මේ වගේ ඒවා ගොඩක් design කරන්න පුළුවන්. එහෙනම් මම මේකෙන් අද මේ වීඩියෝ එකකින් කතා කරන්නේ මේකෙන් YouTube thumbnail ගැන. YouTube thumbnail ගැන මේකේ වැඩිදුර කරනවා අනිවාර්යයෙන් subscribe කරන්න. එහෙනම් අපි YouTube thumbnail කෙනෙකුට මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට log වෙනවා. අපි මේ වගේ වෙබ්සයිට් එකට log වුණාට පස්සේ අපිට මේ වගේ බලා ගන්න පුළුවන් අපිට editing drivers ටික මේ පැත්තෙන් වෙන්නවා. අපිට ඕන එකක් මෙතන search කරලා search engine එකේ මෙතන tech කියලා search කරලා search engine එකේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තෙන් අපිට අවශ්‍ය මෙතනින් අපිට අවශ්‍ය background එක තියෙන edit කරගන්න ඔයාලට හිතෙන editing එක මේකට යොදන්න පුළුවන් නම් ඔයාලා මෙතනින් ගන්න තෝරගන්න. මම මෙතනින් ඔයාලට පෙන්නන්න හොඳා මෙන්න මේ edit එකක් තෝරගන්නවා මෙතනින්. මෙන්න මේ edit එක මම මෙතනින් තෝරගත්තාට පස්සේ ඔයාලට මේ editing එක touch කරගමන් click කරගම මේ වගේ ඔයාලට ඒ editing එක පැත්තකින් පේනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය විදිහට මේක edit කරගන්න පුළුවන්. මේක හරියන්නේ නැති හින්දා මම මේකට වෙන එකක් ඇඩ් කරගන්නවා. මට මේක හරියන්නේ නැති කියලා හිතෙනවා. මේක වෙන එකක් ඇඩ් කරගන්න බලමු. ඔයාලට ගේමින් තියනවා මෙතන ගේම් කියන එකට සර්ච් කරන්න. ගේමින් කෙනෙකුට ගේමින් කියන මෙන්න සර්ච් කරාට පස්සේ ඔයාලට ගේමින් බෑග්ග්‍රවුන්ඩ් තමයි වෙන විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ගේමින් බෑග්ග්‍රවුන්ඩ් එක මම මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න වගේ තමයි අපිට බලා ගන්න පුළුවන්. අපි මේකේ මේ විදිහට අපි වෙනස් කරගන්නවා. පරම මෙතන මට කැමති ටයිටල් එකක් මෙතනට ඇඩ් කරනවා SHAN bro කියලා. ඊට පස්සේ ඔයාලා මෙතනට මම මෙතන ගේමින් කියලා කරනවා. ඊට පස්සේ මෙතන අපිට ඔයාලා මේ වගේ ඩෙකොරේට් කරගන්න පුළුවන් ඩිසයින් එක මෙන්න මේ විදිහට. අපිට අවශ්‍ය කලර් එක මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන ටෙක්ස්ට් කලර් මෙතනින් 10 fonts මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. අපිට කැමති fonts එකක් මෙතනට fonts එකක් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඔයාලට මේක මෙතන template එකක් ඔයාලගේ PC එකේ තියෙන document එක මෙතනට ඇඩ් කරගන්න ඕන නම් මෙතන upload file කෙනෙකුට ඔයාලට කැමති text එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. තවත් විවිධ photos ඔයාලට logos මේක search කරලා බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට කොහොමද කියලා මේක download කරගන්න කියලා දෙන්නම්. ඔයාලට මෙන්න මෙතන share කෙනෙකුට click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙතන වෙන ඔයාලට මේව අවශ්‍ය නැහැ. ඔයාලා මෙන්න මෙතන download කෙනෙකුට click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන අපිට png format කෙනෙකුට png format කෙනෙකුට click කළා මෙතන download කෙනෙකුට click කරන්න. ඊට පස්සේ අපේ website එක මෙන්න මේ විදිහට
අපේ පොට එක දැන් ඩවුන්ලෝඩ් වෙනවා. එහෙනම් ඩවුන්ලෝඩ් කරගන්න ලේසි යාළුවනේ. එහෙනම් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක හොඳයි කියලා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යෙන් subscribe කරන්න පාලා බෙල් notification එක ක්ලික් කරලා තියාගන්න. ඊට පස්සේ මම වීඩියෝ එකක් දාපු ගන්න application එක ඔයගොල්ලෝ ළඟට ගෙන හොලනවා. එහෙනම් අපි ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා කමෙන්ට් කරන්න. එහෙනම් අදට මගේ වීඩියෝ එක සුබ දවසක්.